සැරසෙන්නේ. සදහම් පොතේ තව පිටුවක් පෙරළෙන්නේ. දැක දැක එළිය ඇයි අඳුරට දිව යන්නේ? හොඳ දේ මිස නරක කුමටද මිනිසුන්නේ? දහම් අසන්නට සැරසෙන පින්වත්නි, රුදුරු මරු බලය බිඳ අඳුරු ලොව එළිය කළ තුඳුරු දෙම් බෙලින් සිත පහන් කරනෙමි මෙසේ. කාලයේ වැලිතලාවෙන් වැසී ගිය ඈත අතීතයට ඔබේ සිත යොමු කරමින් මල් පිදූ දෑතින්ම ගල් මුගුරු ඔසවමින් කසාවත ලෙයින් සෙත් කළ එක්තරා පව්කාර මිනිසෙකුගේ ජීවන තොරතුරු මෙසේ කවියෙන් ගලා එන වගයි. ජේතවනේ සම්බුදු හිමියන් වැඩ ඉන්නේ, පසේ නදී කොසොල් මිරිඳු රට කරවන්නේ, දනද පිනට සිත යොදමින් දිවි ගෙවමින්නේ, රජුට මෙහෙය කරන දිලිඳු සවුලක් මැණික් කපා ඔප කරනට ඔහු හරි සූර, දහම් මගේ පිය ඔසවයි මොහොතක් නෑර, දිලිඳු වුණත් ජීවිතයකි එය පින්සාර, දන්නවාද ඔබ ඔහුගේ?